මම අද වැඩි ගන්නන්නේ කොහොමද ඔයාගේ ස්මාර්ට්ෆෝන් එක වාහනයක ඩෑෂ් කැමරාවක් විදිහට පාවිච්චි කරන්න කියලා. මේකට මම පාවිච්චි කරන්නේ ඇප් එකක්. ඉස්සෙල්ලාම Play Store එකට යන්න ඕනේ. ගිහිල්ලා ඩෑෂ් කැම් කියලා සර්ච් කරන්න. සර්ච් කරාම ඒ විදිහට තියෙන ඇප් ගොඩාක් තියෙනවා. ඔයාට බලලා කැමති එකක් තෝරගන්න පුළුවන්. මෙතන සමහර ඇප් තියෙනවා වෙනම කැම් එකක් USB කේබල් එක හරහා ෆෝන් එකට සෙට් කරලා පාවිච්චි කරන්න පුළුවන්. සමහර ඇප් තියෙනවා තමන්ගේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරාවම පාවිච්චි කරන්න පුළුවන් කැම් එක විදිහට ෆෝන් එකේම වීඩියෝ රෙකෝඩ් වෙන්න. ඔයා මෙතනින් ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න ඉස්සෙල්ලා ගිහලා බලන්න කී දෙනෙක් ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියෙනවද කියලා බලන්න. තවත් ඒ කට්ටිය හොඳ කමෙන්ට් දීලා තියෙන නරක කමෙන්ට් දීලා තියෙන එක බලන්න. නරක කමෙන්ට් දීලා තියෙනවා නම් ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න එපා. ගොඩක් අය ඩවුන්ලෝඩ් කරලා තියෙන හොඳ කමෙන්ට් තියෙන ඇප් එකක් ඩවුන්ලෝඩ් කරලා ඒ විදිහට සෙටප් කරගත්තා නම් ඔයාටත් ඔයාගේ ෆෝන් එක ඩෑෂ් කැමරාවක් විදිහට ඔයාගේ වාහනේ පාවිච්චි කරන්න පුළුවන්.